ඇයි පිරිමින්ට සෙක්ස් ඕන? Life is ඒ ගෑනුන්ට ලව් ඕන? මේක හරි ලස්සනට මේ ධන ඍණ දෙක මාරු කරමින් කරකවමින් ඇවිල්ලා කියනවා. පිරිමි ලව් කරන්නේ සෙක්ස් කරන්න හිතාගෙන. දැන් මෙතන ඉන්න පිරිමි සමහර විට නෑ වගේ කෙලින් ඉස්සරහා බලාගෙන ඉඳී. ඒක තමයි. ගෑනු සෙක්ස් කරන්නේ ලව් කරන්න හිතාගෙන. මේකෙන් සමහර පිරිමින්ට පරිස්සම් වෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම සමහර ගෑනුන්ටත් පරිස්සම් වෙන්න සිද්ධ වෙනවා. හැබැයි මේක තමයි ලෝකයේ මේ ගැහැණු සහ පිරිමි අතර මේ ධන ඍණ යා වෙන තැන සහ ආදරය උපදින තැන. Love and sex. එතනින් එහාට ගියාම ඇයි පිරිමි බොරු කියන්නේ? ඇයි ගෑනු අඬන්නේ? ඔකත් බැලුවහම නිකන් හරි අමුතු දැනෙන්න පුළුවන්. නමුත් මේ සර්කල් එක ඇතුලේ ඔකත් හරි සාමාන්‍යයි. ගෑනු අඬන නිසා පිරිමි බොරු කියනවා. පිරිමි බොරු කියනකොට ගෑනු අඬනවා. ඕක මේ ලෝකය පිළිගත්ත සත්‍යයක්. ඒ නිසා මුන් දෙගොල්ලෝ දන්න කාලේ ඉඳන් පොඩි ඇරියස් එකක් කවර් කරගන්න.